හයි හයි ළමයි, මෙන්න බලන්න අපේ අන්නාසි කොටුව. මේ තාම අන්නාසි හැදෙන ගමන් අන්නාසි මල් ළමයි මේ ලස්සනයි නේ. අන්නාසි ගෙඩියකුත් හැදිලා මේ සුපිරි නේ. ෂෝක් නේ සුද්දා. සුද්දා කුකුළත් ඇවිල්ලා අපේ පස්සේ. අපේ සුද්දත් ඉන්නවා. අපේ සුදු අයියත් ඉන්නවා අන්නාසි කඩන්න. මගේ සුදු අයියත් ඉන්නවා අන්නාසි කඩන්න. ඔව් ඔව් ඔව්. මගේ සුදු අයියත් ඇවිල්ලා පේනවද ළමයි ඔයගොල්ලන්ට? ඔය අපේ සුදු අයියත් ඇවිල්ලා අන්නාසි කඩන්න. අපේ සුදු අයියත් ඉන්නවා අන්නාසි කඩන්න. හ්ම් බලන්නකෝ අනේ. බලන්න ළමයි, තව අන්නාසි මලක් තියෙනවා. ආයි ඇහෙනවත් එක්ක ඒ ලස්සනයි නේ මේ. තව අන්නාසි හැදෙන ගමන් ළමයි ගෙඩිත් තියෙනවා අතන මෙතන. ෂෝක් ළමයි.